ඕගොල්ලන්ගේ ජීවිතයේ ඇතුලේ මෙන්න මේ කියන ಗುಣධර්ම ටික ටික හදන්න. පින්වත්නි, දුක විඳින හැම වෙලාවකම හිතන්න, හැමදාමත් හිතන්න පරණ අකුසල සංස්කාරයන් ගෙවෙන බව. ඒ පරණ අකුසල සංස්කාරයක්ම දුක දකින්න. දුක ඇතුලේ තියෙන්නේ මගේම අකුසල සංස්කාරයක්. මේකට නම් අපේ මහත්ය වග කියන්න ඕනේ, දරුවෝ වග කියන්න ඕනේ, බිරිඳ වග කියන්න ඕනේ, ස්වාමියා වග කියන්න ඕනේ, හාමුදුරුවෝ වග කියන්න ඕනේ. මේ දුක කියන්නේ මගේ අකුසල සංස්කාරයක් කියලාම හිතන්න. මේ මාසේ ඔබට දෙන කමටහන මේක. ඊට පස්සේ පින්වත්නි හිතන්න, ඒ අකුසල සංස්කාරයන් ගෙවෙනකොට ඒවා විපාක දීලා අනිත්‍ය වෙලා යනවා නේද කියලා හිතන්න. විපාක දීලා අනිත්‍ය වෙලා යනවා නේද කියලා හිතන්න. ඒක දෙක. තුන්වෙනි කාරණේ තමයි මේ අකුසලයේ පෙළන්න තියෙන්නේ නම් කුසලයෙන්ම නේද කියලා හිතන්න. ඒ නිසා මේ විදියට දුකින් බැටකන මට කුසලයක් උපදවනවා විනා වෙනනම් විකල්පයක් නෑ කියලා මට තියෙන එකම විසඳුම කුසලයමයි කියලා හිතන්න. ඒක තුන්වෙනි එක. ජීවිතයේ ඇතුලේ සත්පුරුෂ වෙන්න හතරවෙනි එක. සත්පුරුෂයා හැම වෙලාවකම ශාලිකා නොවන කෘතවේදී කෙනෙක්. මේ දිඹුලාගල පැත්තේ හරියට මී පැණි තියනවා නේද? මේ මට මොකද මම මේ බණට ඇවිල්ලා තිනවා මේ පැත්තේ මට හරියට මී පැණි පූජා කරලා තිනවා මේ පැත්තේ. ඔය මී පැණි හැන්දක් හදන්න මී මැස්සෙක්ගේ මුළු ජීවිතේම කැප කරනවා පින්වත්නි. කවුද මී පැස්සෙක් වෙනුවෙන් සාධාරණ ඉල්ලන්නේ? කවුරුවත් සාධාරණ ඉල්ලන්නේ නැහැ. අපිට මී පැණි හැන්දක් වුණාට මී පැණි හැන්දක් ඇතුලේ තියෙන මී මැස්සෙක්ගේ සම්පූර්ණ ජීවිත කතාව. සම්පූර්ණ ජීවිත කතාව. අඩක් නෙමෙයි. ජීවිතෙන් කාලක් නෙමෙයි. ජීවිතෙන් භාගයක් නෙමෙයි. සම්පූර්ණයෙන්ම ජීවිතය සාමාන්‍යයෙන් මී මැස්සෙක් මී පැණි හැන්දක් හදාගන්න මල් 1000ක විතර රොන් එකතු කරනවා පින්වත්නි. මී මැස්සෙක්ගේ ශරීරයේ ආමාශ දෙකක් තියෙනවා. එකක් මී පැණි එකතු කරන එක. සසරන පරණ විශාල කර්මයක් මී මැස්සෙක් ගෙවන්නේ පින්වත්නි. ඔබ මේ මී පැණි හැන්දක් බෙහෙත් විදියට හරි ආහාර විදියට හරි ගන්න හැම වෙලාවකම මී මැස්සෙක්ගේ දුක දකිමින්ම මී පැණි ටික පාවිච්චි කරන්න. අන්න ඒ විදියට ජීවිතේ අත්දකින්නේව කමටහන් කරගන්න. මම මේ උදාහරණයක් ඔය පින්නතුන්ට කිව්වේ. ඔය විදියට ඕගොල්ලෝ පරිහරණය කරන දේවල් ඇතුලේ ඒකට අදාළ සන්දර්භය ධර්මයෙන් කියවන්න. ධර්මයෙන් කියවනකොට තේරෙවි ලෝකේ අසාධාරණ බව. ඒතකොට අසාධාරණ ලෝකයක ඕගොල්ලන්ට නඩු කියන්න හිතෙන්නේ නැහැ. අසාධාරණ ලෝකයක අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී ඉන්න හිතෙන්නේ නැහැ. එක දෙයක් හිතෙනවා. මොකද්ද? ලෝකෙන් නික්මිය යුතු බව. කවදාවත් මෙබඳු සාංසාරික දුකකින් මිරිගිච්ච ජීවිතයකට ආයේ මම එන්න ඕනේ නැහැ කියන අදහස නඩත්තු කරන්න පින්වත්නි. ඔය පින්නතුන්ලා හැමදාමත් නඩත්තු කරන්නේ ආත්ම දෘෂ්ටියකින් මමත්වයකින් ගත්ත ලෝකයක් නඩත්තු කරන්නේ. පින්වත්නි ඇතුලේ කුසලමය නඩත්තුවකට සූදානම් කරගන්න ඇතුළ. මොකක්ද මේ සැලසුම? හැම වෙලාවකම ශාලිකා නෝනා අපි හිතන්න ඕන මේ ජීවිතය කියන්නේ නිවීමටම ලැබිච්ච අවස්ථාවක් විදියට. පින්වත්නි ගොඩාක් හේතුඵල නිවීම පිණිස අපට සකස් වෙලා. ගොඩාක් හේතු සකස් වෙලා. මේ ජීවිතේ ගොඩාක් වටිනවා. මේ ජීවිතේ අතහරින්න නම් ලෑස්ති වෙන්න එපා. මේ ජීවිතේ අතහරින්න සිතුවිල්ලක්වත් එවණැල්ලක්වත් උපදව ගන්න එපා. අහෝ මේ බඳු ජීවිතයක් මොකටද මැරිලවත් යන්නේ නැණි කියන මෝඩ කතාව කියන්න එපා. ඒක දුර්වල කතාවක්. මේ දිඹුලාගල අරණ්‍ය සේනාසනයට ආපු ගොඩාක් මව්වරුන්ට එහෙම ජීවිතේ පාවෙච්ච අවස්ථා ගොඩාක් ඇති. ඒ හැම වෙලාවකම හිතන්න මේ දුක දැනින්නේම මේ දුක මට ගෝචර වෙන්නේම නිවීම පිණිසයි. භාග්‍යවතුන් වහන්සේ වදාළේ දුක දකින ශ්‍රාවකයා තමයි දුකින් සදාතනිකව නිවිලා යන්නේ කියලා. ඒ නිසා පින්වත්නි මේ නිවෙන්න ලැබිච්ච මේ අවස්ථාව හොඳට ප්‍රයෝජනෙට ගන්න. ඒ වගේම මේ බුද්ධෝත්පාදය ගැන මනසිකාරය කරන්න. ගෞතම බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මයේ ලැබිලා නිකලෙස් මුනිවරු ඇසුරු කරපු භූමියක Tamanගේ ජීවිතේ විවෘත වෙච්ච එක ගැන සතුටු වෙන්න. මේ බඳු දුෂ්කර කාලයක වුණත් manussත්වයේ ඇතුලේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වයේ ඇතුලේ ඉපදෙච්ච හම්බෙච්ච එක ගැන කෘතවේදී වෙන්න. ඒ බඳු කෘතවේදී ශ්‍රාවකයෙකුට
චාලිකානෝන සදාතනිකව නිවිලා යන්න පුළුවන්.